සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් SL curtain නම් ඉතින් අලුත් වීඩියෝ වල හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මෙන්න මේ විදිහට කර්ටන් එකක් අරින්න පුළුවන් ගැජට් එකක්. ඒ කියන්නේ දුර ඉඳන් කර්ටන් එකක් අතින් අල්ලන්නේ නැතුව අරින්න වහන්න පුළුවන් ගැජට් එකක් ගැන තමයි අපි කියන්න යන්නේ. එතකොට මේක ලංකාවට අලුතෙන් ආපු දෙයක්. මේ ගැජට් එක එහෙම නැත්නම් මේ රොබෝ කෙනෙක් විදිහට තමයි මේක වැඩ කරන්නේ. මේක දැනට ලංකාවේ මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අද මේ වීඩියෝ එකේදී අපේ ඊළඟ පාඨමාලාව පැවැත්වීම ගැන අපි පොඩි විස්තරයක් කියන්නත් බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ මේ වෙද්දි අපිට සෑහෙන දෙනෙක් අපිට මැසේජ් කරලා තියෙනවා ක්ලාස් පටන් ගන්න කොහොමද, කවද්ද පටන් ගන්නෙ කියන එක. ඉතින් ඒකත් ගැන විස්තර මම කියනකම් අර අපි කියපු රොබෝ ගැනත් මෙතන විස්තර වීඩියෝ ටික තියෙනවා. ඔයාලා වීඩියෝ එක බලන ගමන් මම කියන කතන්දරෙත් අහගන්න. අවසානට මේක ගැන පොඩි විස්තරකුත් කියන්නම් මං. එතකොට අපේ ක්ලාස් එක ගැන කිව්වොත් එහෙම ඒක එන මාසේ, කියන්නේ ජූලි මාසේ පළවෙනිදා ඉඳන් තමයි අපි ක්ලාස් එක පටන් ගන්නෙ. එතකොට අපි රෑ 8ට වගේ තමයි වෙලාව දාගෙන තියෙන්නේ. ඉතින් ඒ ගැන කිව්වොත් එහෙම සාමාන්‍යයෙන් අපි මුළු පාඨමාලාවටම අය කරන්නේ රුපියල් 2000යි. ඒ කියන්නේ රුපියල් 2000ක් තමයි සම්පූර්ණ අය කරන්නේ. අපි ක්ලාස් එක වෙනුවෙන් එහෙම නැත්නම් පාඨමාලාව වෙනුවෙන් ඒකට අදාළ සම්පූර්ණ විෂය ඇතුළත් PDF එකක් ඔයාලට දෙනවා. ඒ PDF එකේ තියෙනවා සම්පූර්ණම අපි කරන පාඨමාලාව. පාඨමාලාවට ඇතුළත් වෙන කට්ටියට තමයි ඒ ටික හම්බෙන්නේ. ඊට අමතරව රෙකෝඩින්ග්ස් හම්බ වෙනවා. ඊටත් අමතරව පාඨමාලාවට අදාළ රෙදි ගැන, බ්ලයින්ඩ්ස් ගැන, ඉඳිකටු ගැන ඒ වගේ විස්තර ඇතුළත් වීඩියෝ එකක් අමතර හම්බ වෙනවා. ඒවා ඔයාලට සේව් කරලා ළඟ තියාගන්න පුළුවන්. රෙකෝඩින් ටිකෙත් වීඩියෝ ලින්ක්ස් ටික දාපුවාම ඔයාලට ඒවා ළඟ තියාගන්න පුළුවන්. එහෙම තියාගෙන ඔයාලගේ දැනුම වර්ධනය කරගන්න නැවත නැවත බලන්නත් පුළුවන්. හරිද? ඒ වගේම තමයි අපි ඔයාලට පාඨමාලාවට ජොයින් වෙන හැමෝටම බඩු ගන්න තැන් වගේ දේවලුත් අපි ඔයාලට හඳුන්වලා දෙනවා. ඒ වගේ කෑෂ් ඔන් ඩෙලිවරි කරගන්න පුළුවන් ඒ වගේ දේවල් කරගන්න පුළුවන්. ඉතින් පාඨමාලාව ගැන ඔච්චර තමයි විස්තරය. දැන් ඉතින් ඊට අමතරව තව මොන හරි දැනගන්න ඕන නම් මෙන්න මේ දකුණු පැත්තේ පහළින් තියෙන නම්බර් එකේ WhatsApp තියෙනවා අපේ. ඒකට කතා කරලා එහෙම නැත්නම් මැසේජ් එකක් WhatsApp message එකක් දාලා ඔයාලට විස්තර දැනගන්න පුළුවන්. පාඨමාලාවට එකතු වෙන්නත් පුළුවන් ඔන්න ඔය නම්බර් එකට මැසේජ් එකක් දාලා ඉවර වෙලා. ඉතින් මේක මේ සාමාන්‍ය පොඩි බොක්ස් එකේ එන්න ඔයාලා දැක්ක අර කලින් දැකපු විදිහට මේ විදිහට තමයි අපිට හයි කරගන්න තියෙන්නේ මේක. මේක ඉස්සරහට ක්‍රියාකාරීත්වය ඉස්සරහට බලන්න පුළුවන්. එතකොට මේක අපිට පුළුවන් මේක දුර ඉඳන්, ඒ කියන්නේ මේක ඇප් එකක් හරහා ෆෝන් එකට කනෙක්ට් කරලා ඉවරලා ලෝකේ ඕනම තැනක ඉඳගෙන අපේ කර්ටන් එක අරින්න වහන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයා හිතන්න ලෝකේ ඕනම තැනක මේ සාමාන්‍යයෙන් අපි නිදන කාමරය ඇතුළත ඉන්නවා කියලා ඇඳට ගිහිල්ලා ඇඳෙන් බහින්න කම්මැලි කර්ටන් එක වහන්න කියලා. අන්න ඒ වගේ වෙලාවට හොඳ ගැජට් එකක්. ඉතින් මේක පාවිච්චි කරගන්න පුළුවන් ඒ වගේ වෙලාවට. ඉතින් ඇත්තටම මේක ලංකාවේ දැනට මිලදී ගන්න තියෙනවා. එහෙම තියෙන තැන්වල කන්ටැක්ට් නම්බර් මගෙන් ගන්න පුළුවන්. එහෙම අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඉන්බොක්ස් මැසේජ් එකක් දාන්න. ඉතින් අපේ කර්ටන් කරන කට්ටිය මේ වෙද්දි ඉන්නවා. ලංකාවේ ලොකු පිරිසක් ඉන්නවා කර්ටන් සබ්ජෙක්ට් එකට කරන. ඉතින් එයාලා නොදන්න දෙයක් වෙන්න පුළුවන්. සමහරවිට මේ ගැන දන්න කෙනෙක් ඉන්නත් පුළුවන්. දන්න නොදන්න හැමෝටම දැනගන්න තමයි මම මේ විදිහේ වැඩක් කරේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට දෙන්නේ. ඉතින් එතකොට මේක අපිට ඇත්තටම වැදගත්. මොකද කර්ටන් කියන්නේ හැම වෙලාවෙම නිතරම අප්ඩේට් වෙන දෙයක්. අපි අප්ඩේට් නොවුනට. ඉතින් ඒක නිසා සබ්ජෙක්ට් එකේ ඉන්න කට්ටිය පොඩ්ඩක් මේකට ආස කරන කට්ටිය ෆලෝ කරලා බලන්න. තමන්ට කියලා වෙනස් විදිහේ වැඩක් කරගන්න පුළුවන් ඉස්සරහට. ඉතින් වීඩියෝ එක දිගටම අවසන් වෙනකම්ම බලන්න ඔයාලා. ඔයාලට පුළුවන් හොඳ අදහසක් ගන්න මේකෙන්.